රුසියානු ජනාධිපතිවරයාට පහර දී ඔහුගේ පාදයක් ඇඩූ කාන්තාවකට අධිකරණය විසින් දඩමුදලක් නියම කර ඇතැයි පුවතක් පළ වූහොත් ඔබය පිළිගැනීමට නිසැකවම මැලිවනු ඇති. ඒ ලෝ බලවත්ම මිනිසුන් අතර යලිත් මුල්තැනට පැමිණි විලද්මීර් පුටින් මහතාට එවන් පහරදීමක් සිදු කිරීමට කවරකුට හෝ හැකියාවක් නොමැතිවීම හේතු වෙනුයි. කෙසේ වෙතත් පසුගිය දා ප්‍රංශයේදී රුසියානු ජනාධිපතිවරයාට පහර දී පාදයක් ඇඩීමේ චෝදනාවකට එරට අධිකරණය විසින් කාන්තාවකට දඩමුදලක් නියම කරනු ලැබුවා. සුප්‍රසිද්ධ ඉටිරූප ග්‍රාමීන් කෞතුකාගාරයේ තැන්පත් කර ඇති රුසියානු ජනාධිපති විලද්මීර් පුටින් මහතාගේ ප්‍රතිමාවකටයි මෙසේ පහර දී තිබුණේ. අඩ නිර්වතින් විරෝධතා මෙහෙවන කාන්තා කණ්ඩායම් ප්‍රංශයේදී පුටින් මහතාට එරෙහිව සංවිධානය කළ විරෝධතාවයක් අතරතුර මෙම ප්‍රතිමාවට පහර දී තිබුණා. අඩ නිර්වත් කාන්තාවන්ගේ හඬ නමින් එම සංවිධානය නම් කර තිබෙනවා. පුටින් මහතා ඒකාධිපතියකු බවට හඬ නගමින් පැමිණි කාන්තාවක් පුටින් ප්‍රතිමාවේ පාදයක් කඩා විදිනවා. ප්‍රතිමාව මත හිඳගෙන සිටි බවයි කියවෙන්නේ. එහිදී අලාභහානිය සහ නිර්වතින් හැසිරීම ප්‍රධාන කරගෙන කෞතුකාගාරයේ බලධාරීන් විසින් ඉහළ ශ්‍රේෂ්ඨාධිකරණයට කළ පැමිණිල්ලක් හේතුවෙන් සැකකාර යුක්‍රේන ජාතික කාන්තාවට 0.1500 දඩයක් සහ දැඩි අවවාද කිරීමක් නිකුත් කර තිබුණා. මෙම පුවත ජාත්‍යන්තර මාධ්‍ය විසින් රුසියානු ජනාධිපතිවරයාට ප්‍රහාරයක් යනුවෙන් නම් කර තිබූ අතර ඒ හේතුවෙන් බොහෝ පාඨකයන්ගේ අවධානය ඒ වෙත යොමු ව තිබුණා. මේ සමග ග්‍රාවින් කෞතුකාගාරයේ ආරක්ෂාවද වර්ධනය කර තිබෙනවා. මෙම කෞතුකාගාරය ලෝක ප්‍රසිද්ධ පුද්ගලයන්ගේ ප්‍රතිමාවලින් පිරිගිය ස්ථානයක් ලෙසයි සැලකෙන්නේ. මහත්මා ගාන්ධි, නෙල්සන් මැන්ඩෙලා, ජෝන් එෆ් කෙනඩි, මයිකල් ජැක්සන්, මොහමඩ් අලි, ජෝන් ලෙනින් ආදී චරිතද ජීවමානවමෙන් එහිදී දැකගත හැකි. මෙවන් වැදගත් හා විස්මිත තොරතුරු දැනගැනීම සඳහා ලංකා ඒ නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න.